ඔය මගේ ඔරලෝසුව නේ. සමුද්‍ර ඔරලෝසුවක් ගත්තේ නෑ ඔය මම. එහෙනම් ඔය තියෙන්නේ මොකද්ද? හොරා හොරා පට්ට හොරා. මොකද කියන්නේ? තමුසේ දැක්කද මං හොරකම් කරනවා? කොයි වෙලාවෙද දැක්කේ තමුසේ? මං තමුසේගේ ඔරලෝසුවක් හොරකම් කරනවා. හොරා හොරා මගේ අලුත්ම ඔරලෝසුව හොරකම් කරනවා හොරා. තමුසේගේ ඔරලෝසුවක් මම ගත්තේ නෑ ඔයි. ආයෙ මට බොරු චෝදනා කරලා තිබ්බොත් මම සර්ට කියනවා ඉන්නවා මම කරනවා හොඳ වැඩක් කරනවා. සර්ට කියලා මට සර් සර් දැනගන්න. ඒ පාර මොකද? අනේ සර් පොඩ්ඩක් ඉන්නකෝ. ආ ඉන්න ඉන්න පොඩ්ඩක් ඉන්න. සර් අර රුවන් මට ගැහුවා. මේ නෑ. හරි දැන් මොකද්ද උනේ කියනකෝ? සර් මට තාත්තා අරන් දුන්න අලුත්ම ඔරලෝසුව අර ජනක එක හොරකම් කරලා මං ඒක උගෙන් ඇහුවා කියලා ඌ මන්ට හොඳටම ගැහුවා සර්. මූ මහංගේ පුරුදු මේක ඉස්කෝලේ තියාගත්තද? කෝකා? ඊළඟ ගමු. මහ මිනිස්සුන්ගේ තමුසලාගේ පොඩි කාලේ ඉඳන් තියෙන හොරකම නේ. කො ගන්න ඔරලෝසුව. ඔරලෝසුව ගන්නවා. මං ගත්ත ඔරලෝසුවක් නෑ සර්. නෑ නෑ සර් මේ තියෙන ඔරලෝසුව. කො ගන්න ඔරලෝසුව. ගන්න ඔරලෝසුව. මං ගත්තේ නෑ සර්. අර ගත්තේ නැත්තම් අර තියෙන්නේ අර අර අතින් වහගන්නවත් එක්ක. නෑ. එනවත් නැත්නම් ඔරලෝසුව. මං ගත්තේ නෑ. ගන්න සාකෙන් ගන්න. රුවන් සර් අද අපේ නංගිගේ උපන්දිනේ. මට අරන් යන්න දෙයක් තිබ්බේ නෑ සර්. ඒකයි මං දවල්ට කන්ට ගත්ත බඩේ එක තියාගත්තා.